Hi everyone, welcome to my YouTube channel. ඉතින් මේ මගේ first vlog එක. ඉතින් අද අපි යන්නේ අංකල් කිම් එකට. ඒක තියෙන්නේ කිරිබත්ගොඩ. එන්න යමු අපි බලන්න. ඒක තියෙන්නේ කිරිබත්ගොඩ මාකොළ රෝඩ් එකේ. ඉතින් එතන අපිට කැමති විදිහට රාමෙන් එක එක ජාතියට එක එක ප්‍රයිසස් වලට ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් ගිහින් බලන්න. එතන හරිම වෙනස් තැනක්. ඉතින් අපිත් එක එක ජාතියේ දේවල් ගොඩක් ට්‍රයි කරා. එතන කැමති කැමති විදිහේ ඒවා, එතකොට වෙනස් වෙනස් රස තියෙන ඒවා ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් ට්‍රයි කරන්න. ඒ විතරක් නෙවෙයි, මෙතන අපි කැමති ඩ්‍රින්ක්ස් ඒවත් අරගෙන අපිට හදාගන්න පුළුවන්. එතකොට ඒක වෙනමම එක්ස්පීරියන්ස් එකක්, ඔයාලත් ට්‍රයි කරන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ අපි කැමති විදියට මේක හදාගන්න. ඒගොල්ලෝ අපිට කියලා දෙනවා එතන කොහොමද ඒක කරන්න ඕන කියලා. ඉතින් දැන් අපි මේ හදාගන්නයි යන්නේ. ඉතින් එතන ඉන්න ස්ටාෆ් එකත් ගොඩක් ෆ්‍රෙන්ඩ්ලි. ඒ විතරක් නෙමෙයි, අපිට කැමති නම් එක්ස්ට්‍රා දේවල් මේකට ඇඩ් කරගන්නත් ඔයගොල්ලන්ට පුළුවන්. එතන අපි කැමති දේවල් තියෙනවා නම් ඔයගොල්ලන්ට කියලා ඒවත් ගන්න පුළුවන්. ඉතින් ඔයාලත් try කරන්න අනිවාර්යෙන්. අපි දැන් බලමු රාමෙන් එක හැදෙන හැටි. 想和你谈论这雾和天空，倾听风中热闹与寂寞。我想和你相拥，在漫长生命中，每个日光青涩慵懒的午后。我想和你此刻就腾空，随时润的水汽蒸发滴落。我想要和你在今夜就私奔月球，结局要怎么提笔？用浪漫诗歌答应。想和你谈论这雾和天空，倾听风中热闹与寂寞。我想和你相拥，在漫长生命中，每个日光青涩慵懒的午后。我想和你此刻就腾空，随时润的水汽蒸发滴落。我想要和你在今夜就私奔月球，结局要怎么提笔？用浪漫诗歌答应。අපි එක එක ජාතියේ එතන තියෙන ඩ්‍රින්ක්සුත් ට්‍රයි කරා. මම කිව්වේ මම කරේ ඇත්තටම ඒගොල්ලෝ ගත්ත හැම එකකින්ම රහ බලන එක. මොකද මට ඕන වුණා ඒකේ වැඩිපුරම රස එක මොකද්ද කියලා බලන්න. ඊට පස්සේ මං ඩ්‍රින්ක් එකක් ගන්නවා කියලා තමයි හිතුවේ. ඒ වගේම මට රස ඩ්‍රින්ක් එකක් හම්බුණා. ඒකත් එක්කම නූඩල්ස් එක ට්‍රයි කරන්න. එතකොට තවත් රසයි. දැන් ඔය මං ඇත්තටම කරන්නේ අපි කට්ටියගෙම තියෙන එක එක ඩ්‍රින්ක්ස් ජාති ටික ට්‍රයි කරන එක. ඔන්න ඊට පස්සේ අපි කරේ ආයිමත් රාමෙන් කනවා. ඊට පස්සේ අපි ඒකත් අපි කට්ටිය ෂෙයා කරගෙන එක එක ඒ වගේ රස මොන වගේද කියලා බැලුවා. ඇත්තටම මෙයාට ඕන වුණා ගොඩක් දැවිල්ල එකක් ගන්න. 사랑을 했다 우리가 만나 지우지 못할 추억이 됐다 볼만한 멜로드라마 괜찮은 결말 그거면 됐다 널 사랑했다 우리가 만든 love scenario 이젠 조명이 꺼지고 마지막 페이지를 넘기면 조용히 막을 내리죠.. ඔන්න ගොඩක් දැවිල්ල කන්න ඕන කිව්ව එක්කෙනාගේ මූණ ඊට පස්සේ එයාට ඒක සෑහෙන්න සැර වුණා. ඉතින් ඒක සැර වුණාට ගොඩක් රසයි. හැබැයි ටික වෙලාවකින් ඒක හරියනවා. ඊට පස්සේ සැරයි කියලා එයාට ස්වීට්ස් මොනවා හරි කන්න ඕන කියලා කිව්වා. ඉතින් එතන ඔයගොල්ලන්ට කැමති නම් ඕනම ස්වීට්ස් ජාති, එතකොට චිප්ස් ජාති වුණත් ගන්න පුළුවන්. අපි ඊට පස්සේ අපි දැවිල්ල නිසා අපිට කියන්නේ එයාට ගොඩක් දැවිල්ල නිසා අපි ස්වීට්ස් ජාති ට්‍රයි කරා. ඒවත් එක එක ජාතියෙන් ඔයගොල්ලන්ට කැමති විදිහකට ගන්න පුළුවන්. චොක්ලට් ජාති, එතකොට තව කස්ටඩ් කේක් වගේ එකක් තිබුණා. හරිම රසයි. ඔන්න ඊට පස්සේ අපි යනවා තවත් අලුත් තැනකට. ඒ තමයි මෙතන තියෙන ෆොටෝ බූත් එක. එතන අපිට පුළුවන් අපි කැමති විදියට එක එක දේවල් දාලා, ඒ කියන්නේ සන්ග්ලාසස්, එක එක හැට්ස්, ඒ වගේ දේවල් තියෙන ඔයගොල්ලන්ට පුළුවන් එක එක ජාති ඒවා try කරන්න. මෙන්න මේ වගේ තැනක්. ඔයාලා කැමති නම් තව එතන මෙහා පැත්තේ තියෙනවා ෆොටෝස් අරගෙන ප්‍රින්ට් කරලා දෙනවා ඒ වෙලෙම ඒගොල්ලෝ. My little soda pop. You're all I can think of. Every drop I drink up. You're my soda pop, my little soda pop. Pull me down, you're so hot. Pull me up, I won't stop. You're my soda pop, my little soda pop. ඔන්න ඊට පස්සේ අපි කරේ එතන තියෙන එක එක හැට්ස්, සන්ග්ලාසස් දාලා එක එක විදිහට ෆොටෝස් ගන්න එක. 迷い込んだ心の迷路どこかに ඉතින් thank you හැමෝටම අපේ ව්ලොග් එක බැලුවට. අපි දැන් ගෙදර යනවා. බයි බයි..